ಗಲಾಟೆ ಇದಿರಿ, ಅನಾಗತೆಯ ಇದಿರಿಯಟ ಗೆನೆಯಾನ ರಟಹದನ ಸೌಭಾಗ್ಯ ದಕ್ಮ ಪ್ರತಿಪತ್ತಿ ಪ್ರಕಾಶನೆಯ ತಮುನಾನ್ಸೆಲಾಟ ಇದಿರಿ ಪಾತ್ಕಲ ಮೇ ಪ್ರತಿಪತ್ತಿ ಪ್ರಕಾಶನೆ ಅಪಿ ಮೇ ರಟೆ ವಿದ್ವತೂನ್ ವಿಯತೂನ್ ಬುದ್ಧಿಮತೂನ್ ಎವಾಗೇಮ ಗಮ ಸಮಗ ಪಿಲಿಸಂದರ ವ್ಯಾಪೃತಿ ಅಟತೆ ತಮುನ್ನಾನ್ಸೆಲಾಗೆ ಅದಹಸ್ ಮೇವ ಎಕತು ಕಲ್ಲ ಪಸುಗೆ ವಸರ ಹತರ ತುನ ಅಪಿ ಸಾಕಚ್ಚಾ ಕಲ್ಲ ಇದಿರಿಪತ್ ಕರನ ಪ್ರಾಯೋಗಿಕ ವ್ಯಾಡಸಟಹನ ಮೇ ವ್ಯಾಡಸಟಹನೆ ತೀನ ಸೇಮ ಪೊರೊಂದ್ವಾಕ್ಮ ಇವಾಗೇಮ ವ್ಯಾಡಪಿಲಿವಲ ಮಗೆ ದೂರ ಕಾಲೆ ಅತುಲತ ಸಂಪೂರ್ಣೇನ್ಮ ಕ್ರಿಯಾವಟ ಯೋಧನವಾಯಿ ಕಿಯನೆಕ ಮೇ ಅವಸ್ಥಾವೇದಿ ತಮ್ಮನ್ನಾನ್ಸಲಾಟ ಕಿಯಾನಟ ಓನಿ ಅಪಿ ವಿಶೇಷೇನ್ಮ ಜಾತಿಕ ಆರಕ್ಷಾವಟ ಪ್ರಮುಖತ್ವ ಅಗ್ನೀಲತಿ ಬೆನ ಇದಾ ಅಪಿ ಮೇರಾಟ ಎತ್ತಿಬೂನು ತ್ರಸ್ತವಾದೆ ಅವಸಾನ ಕಲಾ ವಿತರಾಕ್ ನೆವೆಯಿ ಏ ಅವಸಾನ ಕಿರೀಮಟ ಪಸ್ಸೆ ನವತಾತ್ ಎವೆನಿ ತ್ರಸ್ತವಾದ್ಯಕಟ ಹಿಸೋಸನ್ನಟ ಇಡ ನೊತಿಬಾ ಅಪಿ ಆರಕ್ಷಕ ಸಲಸ್ಮಕ್ ಇದಿರಿ ದಾ ಕ್ರಿಯಾತ್ಮಕ ಕಲ್ಲ ತಿಬುನ ಏಹಿಂದ ತಮಾಯಿ ಅಪಿ ಕಾಲೆ ತುಲದಿ ಕಿಸಿಮ ಸಿದ್ಧಿಯಕಟ ಅಪಿ ಇಡದೂನ್ನೆ ಎದಾ ತ್ರಿವಿಧ ಹಮುದಾವ ಪೊಲೀಸಿಯ ಎ ವಗೇಮ ಸಿವಿಲ್ ಆರಕ್ಷಕ ಬಲಕಾಯ ಬುದ್ಧಿ ಅಂಶ ಮೇ ಸಿಯಲ್ಲಕ್ಮ ಯುದವಲ ಒಂದು ಆರಕ್ಷ ಸಲಸ್ಮಕ್ ಮಿರಾಟಪುರಾಮ ಅಪಿ ಕ್ರಿಯಾತ್ಮಕರ ನಮೋ ಎದಾ ಅಪಿ ಜಾತಿ ಆರಕ್ಷಾವಟ ವಗೇ ತಮುನ್ನಾನ್ಸೆಲಾಗಿ ಆರಕ್ಷಾವಟ ಅಪಿ ಪ್ರಮುಖಾತ್ವ ಆಗ್ದೂನ್ನ ಮೇ ರಾಜಯ ಬಲಯಟ ಪತ್ತುನಾಟ ಪಸ್ಸೆ ರಣವಿರುವನ್ಗೆ ಮಾನಸಿಕತ್ವ ಕಡಲ ಇವಾಗೇಮ ರಣವಿರುವನ್ ಜಾತ್ಯಂತರ ಅಧಿಕರಣನಟ ಯನ್ನ ಸಮ್ಮತಿ ಅಸಂಕಲ್ಲ ಅಪಿ ಬುದ್ಧಿಯಾಂಶ ಸಾಮಾಜಿಕಯನ್ ಹಿರಗತಕರ ಇವಾಗೇಮ ಜಾತಿಕ ಆರಕ್ಷಾ ವೆನುವೆನ್ ಕಿಸಿಮ ಪ್ರಮುಖತ್ವ ಲಬಾದುನ್ನಿನೆ ಏಟ ಕಿಸಿಮ ಅವಬೋಧೆ ಆಗ್ತಿಬುನಿನೆ ವಿಶೇಷಮ ಜಾತ್ಯಂತರ ಏ ಅದಹಸ್ವಲಟ ಯಾಗೆ ಬಲಪ್ಯಾಮ್ ವಲಟ ಹಿಸ ನವಂಪು ಇವಾಗೇಮ ರಣವಿರುವನ್ ವೆರುವೆನ್ ವಿರುದ್ಧವ ಅಪಿ ಕಲ ಮಾನುಷಿಕ ಮೇಹುಮಟ ವಿರುದ್ಧವ ಕಟಯುತು ಕರಪು ಸಮಹಾರ ರಾಜ್ಯ ನೋವನ ಆಯತನ ವಲ ಬಲಪ್ಯಾಮ್ ವಲಟ ಹಿಸ ನವಪು ಮೇ ರಾಜ್ಯ ಅಮಾತ್ಯ ಮಂಡಲ ರಾಜ್ಯ ಆರಕ್ಷಾ ವೆನುವೆನ್ ಕಿಸಿಮ ಪ್ರಮುಖತ್ವ ಆಗ್ದುನ್ನಿನೆ ಯದಾಪಿ ತ್ರಸ್ತವಾದ ತಮ್ಮನ್ನಾನ್ಸಲ ಮಾತಕ್ಯಾತಿ ಅವಸಾನ ಕರಾಟ ಪಸ್ಸೆ ಕೆ ಪಿ ಕಿಯನ ಪುದ್ಗಲ ಪೀಟರಾಟ ಹಿಂದಲ ಬಿ ಬಿ ಸಿ ಆ ರೂಪವಾಹಿನಿ ಹರಹ ನವತ ಎಲ್ ಟಿ ಟಿ ಸಂವಿಧಾನ ನಾಯಕ ಮಿತ್ರಸ್ವಾದ ಇದಿರಿಯಟ ಗೆನಿಯನ ವಕೀಲ ಪ್ರಕಾಶಕರ ನುಮೋತ್ ಅಪಿಟ ಪುಲುವಾಂಗುನ ಕೆ ಪಿವ ಸುಲು ಕಾಲೇಕದಿ ಅಪಿಟ ಮಿರಾಟ ಗೇನ್ ಏನಲ್ಲ ಪುನರುತ್ಥಾಪನೆ ಕಲ್ಲ ಸಮಾಜಗತ ಕರನಟ ನುಮೋತ್ ಮೇ ರಾಜಯ ವಿದೇಶ ಬುದ್ಧಿ ಅಂಶ ವಿಸಿನ್ ಅನತುರು ಹಂಗವಲ ನವತ ತ್ರಸ್ತ ಪ್ರಹಾರ ಯಾಕೆ ಮೇರಾಟ ಅತಿವೆನ್ನಟ ಪುಲುವಾಂಗ್ ಏ ಅತಿವನ ಆಕಾರ ಅತಿವನ ದಿನ ಕರನ ಆಕಾರ ಈ ಕರನ ಆಯಗೆ ನಮ್ ಏ ಆಯ್ಗೆ ಲಿಪಿನೇವಲ್ ದುರಕಥನಾಂಕ ಮೇ ಸಿಯಲ್ಲಕ್ಮಲಬಾದೀಲ ತಿವಿಲಾತ್ ಮೇ ಆಯಟ ಬ್ಯಾರೂನ್ ಆಯ್ದ ಪಾಸ್ಕು ಇರಿದ ಈ ಪ್ರಹಾರ ವಲಕ್ವ ಅನ್ನಟ ಏ ತರಂ ಅಕಾರ್ಯಕ್ಷಮ ಅದೂರದರ್ಶಿ ರಜ ಮೇ ರಾಜ ಇವಾಗೇ ಮತಮುನ್ನಾನ್ಸಲ ದಾನ್ನವ ಎದಾ ಅಪಿ ತ್ರಸ್ತವಾದೆ ಅವಸಾನ ಕಲ್ಲ ಮೇರಟೆ ನಿದಹಾಸ ತಹವುರು ಕಲ್ಲ
මේ රටේ ස්ථාවරත්වය තහවුරු කරාට පස්සේ අපි ඉතිහාසයේ කවදාකවත් නොවිරු අයුරු සංවර්ධනයක් මේ රටට ගෙනාවා. අධිවේගී මාර්ග, කාපට් මාර්ග, වරායවල්, ගුවන් තොටුපළවල්, ඒ වගේම අපි කොළඹ නගරය ශීඝ්‍රයෙන් දියුණුවන ආසියාවේ ශීඝ්‍රයෙන්ම දියුණුවන නගරය බවට පත් කළා. ඊට අමතරව ඒ තදාසන්න නගර අපි සංවර්ධනය කරා. විශේෂයෙන්ම නගර සංවර්ධනය වෙනුවෙන් අපි එදා විශේෂ සැලකිල්ලක් යොමු කරා. ඒ නගර සංවර්ධනයේදී ඒ නගර ජනතා හිතවාදී නගර බවට පත් කරන්නට අපි ගස් ඉඳලා පරිසරයට හිතකාමී නගර බවට පත් කරන්නට අපි පාරවල් හැදුවා ඒ නගරවල් තුල. ඒ වගේම ජනතාවට ඇවිදින්නට ඒ මංමාවත් හැදුවා. ඒ වගේම සුළු වැස්සකට පවා ගංවතුර උද නොඇති වෙන්න කොළඹ නගරය හා තදාසන ප්‍රදේශවල වේරස්ස ගඟ ව්‍යාපෘතිය, ඒ වගේම බේරේ ගඟ ව්‍යාපෘතිය, මෙවැනි ව්‍යාපෘති අපි ඇති කළා. කසල අපි ඉවත් කරා නගරවලින්. ඒ වගේම ජනතා හිතවාදී ජනතාවට ජීවත් වෙන්න සුදුසු නගර බවට අපි පත් කරා. අපි ඉදිරියේදී අපි ඇති කරන රජයක් හරහා සියලුම නගර අපි ඒ වගේ සංවර්ධනය කරනවා. තමුන් ආන්සල් දන්නවා මේ පානදුරේ නගරේ පවා අපි එදා විවරල ආසන්නව උද්‍යානයක් හදන්නට නගරය දියුණු කරන්නට අපිට එදා ආරම්භ කරන්න පුළුවන් වුණා. අපි විශේෂයෙන්ම තමුන්නාන්සේලාට වාසය කරන්නට සුදුසු නගරයක් බවට මේ ඉතුරු කොටසත් පානදුරේ නගරේ අපි කරනවයි කියන එක සාතික වෙනවා. ඒ වගේම තමුන්නාන්සේලා දන්නවා මේ පානදුරේ ප්‍රදේශයේ විශේෂයෙන්ම බුද්ධිමතුන්ගෙන් නගරයක්. අපි අධ්‍යාපනය වෙනුවෙන් අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ අපි ප්‍රකාශ කරලා තිබෙනවා මුල් අවුරුද්දේ ඉඳලාම ගුණාත්මක අධ්‍යාපනයක් දරුවන් වෙත ලබා දෙන්නට අපි දීර්ඝ කාලීන සහ කෙටි කාලීන වැඩපිළිවෙළවල් ඉදිරිපත් කරලා තිබෙනවා. අපි දන්නවා අද තරුණ තරුණියන් විශේෂයෙන්ම උසස් පෙළ සමත් වෙලා විශ්වවිද්‍යාලවලට ඇතුළත් වෙන්නට බැරුව විශාල පිරිසක් අතරමං වෙලා ඉන්නවා. මුල් අවුරුද්දේම විශාල ආයෝජනයක් කළා අධ්‍යාපනය වෙනුවෙන්. විශ්වවිද්‍යාලවල දැනට තියෙන ධාරිතාව වැඩි කළා, ආචාර්ය මණ්ඩලය වැඩි කළා, ඒ වගේම කලා අංශයෙන් ඉගෙන ගන්න අයට පවා තාක්ෂණය විශේෂයෙන්ම තොරතුරු තාක්ෂණය, කම්පියුටර් තාක්ෂණය හඳුන්වලා දීලා එයාට උපාධිය ලැබුණාට පස්සේ හොඳ රැකියාවක් කරන්නට පුළුවන් වෙන්න, ඒ වගේම දුරස්ථ අධ්‍යාපනය දියුණු කළා, නව විශ්වවිද්‍යාල ඇති කළා. අපි මේ අනාගත පරම්පරාව ඒ අය ආර්ථිකයට ඍජුවම සම්බන්ධ වෙන්නට පුළුවන් උපාධීන් ලබන්නට අපි මේ සියලුම උසස් පෙළ සමත් වෙන තරුණ තරුණයන්ට විශ්වවිද්‍යාල අධ්‍යාපනයක් ලබා දෙනවයි කියන එක අපි තහවුරු කරනවා. ඒ වගේම උසස් අධ්‍යාපනය ලබන්නට තාක්ෂණය අධ්‍යාපනය, කාර්මික අධ්‍යාපනය, ඒ වගේම යම් නිපුණත්වයක් ලබන්නට අපි කාර්මික විද්‍යාල මේ වැඩි කළා, ඒ අයට නිපුණත්වයක් ලබා දෙන. අද ලෝක ආර්ථිකයේ ප්‍රවණතාවය, ලෝකයේ යන ප්‍රවණතාවය දිහා බැලුවම
විශේෂයෙන්ම ආසියාව දිහා බැලුවම අපි දකිනවා බුද්ධිය මුල් කරගෙන විශේෂයෙන්ම තාක්ෂණය මුල් කරගෙන තොරතුරු තාක්ෂණය ඩිජිටල් තාක්ෂණය විශාල වශයෙන් අවස්ථාවන් තියෙනවා. අද අපේ රටේ ඒහා සම්බන්ධ වෙලා තිබෙන සමාගම් සමග අපි සාකච්ඡා කරාම අපි දන්නවා ඩොලර් බිලියනක පමණ විදේශ විනිමයක් මේ රටට ගේනවා. නමුත් ඒ අය පැහැදිලිව ප්‍රකාශ කරනවා එක ඩොලර් බිලියන 3 දක්වා අපිට ඉක්මනින්ම ගෙනියන්නට පුළුවන්. නමුත් මේ සඳහා ලක්ෂ 3ක පමණ නිපුණත්වයක් තියෙන තරුණයන් අවශ්‍යයි. අපිට මේක විශේෂයෙන්ම මේ සඳහා කෙටි කාලයක් ඇතුළත මාස 6ක් අවුරුද්දක් වැනි කෙටි කාලයක් ඇතුළත අපිට මේ තරුණයන්ව මේ සඳහා පුහුණු කරන්නට පුළුවන්. අපි රජයේ අනුග්‍රහය වගේම පෞද්ගලික අංශයේ අනුග්‍රහය ඇතුව අපි මෙන්න මේ කෙටි පුහුණු වීම කරලා මෙන්න මේ රැකියාවල් අපි උත්පාදනය කරනවා. අපි විශේෂයෙන්ම මේ සඳහා මේ ශේෂ්ත්‍රයෙන් විදේශ විනිමය ගෙනෙන සමාගම්වලට අපි සම්පූර්ණයෙන්ම බදු නිදහස් කරලා තියෙනවා. ඒ වගේම අපි මේ ආර්ථිකය දිරිගන්වන්නට විශේෂයෙන්ම ව්‍යාපාර දිරිගන්වන්නට නව ආයෝජන ගෙනෙන්නට නිෂ්පාදනය වැඩි කරන්නට වගේම පාරිභෝජනය වැඩි කරන්නට ඉතුරු කිරීම වැඩි කළා මේ ආර්ථිකය දිරිගන්වන්නට තමයි අපි ව්‍යාපාර වෙනුවෙන් විශාල බදු සහන ලබා දීලා තියෙන්නේ ලබා දෙන්න අපි ක්‍රියා කළා තියෙන්නේ සරල බදු ක්‍රමයක් හරහා මේ බදු ගෙවන්න ලෙහෙසි වෙන්නත් ඒ බදු කළමනාකරණය නිලධාරීන්ට පහසු වෙන්නටත් අපි ඒ බදු සහන වැට් බද්ද විශේෂයෙන්ම 8% දක්වා අඩු කරලා තියෙනවා. මේ හරහා පාරිභෝගික ජනතාවට විශාල සහනයක් ලැබෙනවා. මේ අයුරු මේ රටේ ආර්ථිකය ඉදිරියට ගෙනියන්න විවිධ ශේෂ්ත්‍රවල කෘෂි කර්මාන්තය වේවා වැවිල් කර්මාන්තය වේවා සංචාරක කර්මාන්තය වේවා මේ සෑම අංශයක්ම ඉදිරියට ගෙනියන්නට රැකියාව වැඩි කරන්නට විදේශ විනිමය වැඩි කරගන්නට පැහැදිලි සැලසුම් අපි අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනය තුළ ඉදිරිපත් කළා තිබෙනවා. නිසා මේ රටේ ආරක්ෂාව තහවුරු කරන්නට ආර්ථිකය ඉදිරියට ගෙනියන්නට අභියෝග වලට මුහුණ දීලා ඒ අභියෝග ජයගත් කණ්ඩායමක් තමයි අපි. අපිට විතරයි මේ කාර්ය කරන්නට පුළුවන් වෙන්නේ. එනිසා තමුන්නාන්සේලා මා කෙරෙහි විශ්වාසය තියන්න මට දීපු සෑම වගකීමක්ම මම 100% ඉෂ්ට කළා තිබෙනවා. ඒ වගේම අද තමුන්නාන්සේලා දෙන වගකීමත් ඒ අයුරු ඉෂ්ට කරනවායි කියන ප්‍රතිඥාව දෙමින් තමුන්නාන්සේලාගේ යුතුකම ඉෂ්ට කරන්න මගේ යුතුකම වන සුරක්ෂිත රටක් සෞභාග්‍යමත් රටක් අභිමානවත් දේශයක් තමුන්නාන්සේලාට ලබා දෙනවායි කියමින් පානදුර ජනතාවට ජය වේවා, මව්බිමට ජය වේවා, පොහොට්ටුවට ජය වේවායි ප්‍රාර්ථනා කරමින් තමුන්නාන්සේලාට ස්තුතිවන්ත වෙනවා. ස්තුතියි. සාර්ථක දැක්මක් වැඩ කරන රටක්.